මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. ජාතියේ සංවේදකයා විශ්වාසය සමග පෙරට. වෙලාව සවස 6යි. මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති. සංස්කරණීය වින්ද්‍යා කල්පනී අබේසේකර, ප්‍රකාශය ගයාන් කෞශල් ජයවීර. අපනේනීය ඉලක්ක කරගත් ආර්ථිකයක් සඳහා ප්‍රතිපත්ති තීරණ කිරීමේ අවශ්‍යතාව අගමැති පෙන්වා දෙයි. යෝජිත 21 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය පිළිබඳව සාකච්ඡා කිරීමට අග්‍රාමාත්‍ය කාර්යාලයේදී හෙට අගමැති අධිකරණ ඇමති සහ දේශපාලන පක්ෂ අතර හමුවක්. ඉන්ධන අර්බුදයට විසඳුමක් ලෙස පොදු ප්‍රවාහනය කඩිනමින් ප්‍රතිසංවිධානය කෙරේ. ජපන් භාෂා ප්‍රවීණතාවය නොමැති තරුණ තරුණයන්ට ඉදිරි මාස කිහිපයේදී එරට රැකියා අවස්ථා ලබා දීම කෙරෙහි රජයේ අවධානය. කාරක සභාවල බලතල වැඩි කිරීමට පාර්ලිමේන්තුවේ ස්ථාවර නියෝගවලට කළ යුතු සංශෝධන ඇතුළත් කෙටුම්පත අද කතානායකවරයාට බාර දෙයි. කෘෂිකර්ම අමාත්‍යාංශයෙන් දීප්‍රව්‍යාප්ත නව වගා සංග්‍රාමයක්. ඇමරිකාවේ අනතුරු ඇඟවීම් නොතකා තායිවානය වටා යුධාභ්‍යාසයක නිරත වීමට චීනයෙන් සැලසුම්. ශ්‍රී ලංකා බංග්ලාදේශ දෙවන ටෙස්ට් ක්‍රිකට් තරගයේ මෙතෙක් වැඩි ගෞරව ශ්‍රී ලංකාවට. අපනේනීය ඉලක්ක කරගත් ආර්ථිකයක් පදනම් කරගනිමින් ප්‍රතිපත්ති තීරණ ගැනීමේ අවශ්‍යතාව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පෙන්වා දෙයි. මෙවන විට ශ්‍රී ලංකාව මුහුණ දෙන ආර්ථික අර්බුදයේ ජයගත හැකි අපනේන ප්‍රවර්ධනයෙන් පමණි. අද පෙරවරුවේ බැංකු ප්‍රධානීන් හමු අවස්ථාවේදී අග්‍රාමාත්‍යවරයා මේ බව පැවසිය. ලෝක අර්බුදය හමුවේ රටවල් 70ක් පමණ විවිධ දුෂ්කරතාවලට මුහුණ දෙයි. ජාත්‍යන්තර පොලි අනුපාත ඉහළ යාමේ වැඩි අවධානමක් පවතින බවද අග්‍රාමාත්‍යවරයා එහිදී සඳහන් කළේය. යෝජිත 21 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය පිළිබඳව සාකච්ඡා කිරීමට අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ, අධිකරණ මාත්‍ය විජේදාස රාජපක්ෂ යන මහත්වරු සහ පාර්ලිමේන්තුව නියෝජනය කරන සියලුම දේශපාලන පක්ෂ අතර හමුවක් අග්‍රාමාත්‍ය කාර්යාලයේදී හෙට පස්වරු 4ට පැවැත්වේ. යෝජිත 21 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය පාර්ලිමේන්තුව තුළ සම්මත කිරීමට පෙර දේශපාලන පක්ෂ හමු වී තවදුරටත් ඒ පිළිබඳව සාකච්ඡා කිරීම මෙහි අරමුණයි. අධිකරණ අමාත්‍යවරයා විසින් මෙය පසුගියදා කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කළේය. ඉන්ධන අර්බුදයට විසඳුමක් වශයෙන් පොදු ප්‍රවාහනය කඩිනමින් ප්‍රතිසංවිධානය කරන බව අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා සඳහන් කරයි. මාසයක් වැනි කෙටි කාලයක් තුළදී දුම්රිය දෙපාර්තමේන්තුව සතු ඇති මෙතෙක් දහවනයට එක් නොකළ දුම්රිය මැදිරිවෙල අඩුපාඩු සකස් කර දහවනයට එක් කරන බව හෙතෙම පැවසිය. අමාත්‍යවරයා මෙම අදහස් පළ කළේ දුම්රිය දෙපාර්තමේන්තු මූලස්ථානයේ අද පැවති සාකච්ඡාවකට එක් වෙමිනි. එහිදී ඔහු වැඩිදුරටත් සඳහන් කළේ දැනට දහවනය වන දුම්රිය වාර ගණන සැලකිය යුතු ප්‍රමාණයකින් වැඩි කළ යුතු බවයි. මේ අතර පෙට්‍රල් සහ ඩීසල් බෙදා හැරීමේ කටයුතු අඛණ්ඩව සිදු කරන බව ලංකා ඛනිජ තෙල් පෞද්ගලික ටැංකි රථ හිමියන්ගේ සංගමය පවසයි. තෙල් බෙදා හැරීමේ කටයුතු වලට ප්‍රචණ්ඩකාරී ක්‍රියා සිදු කරමින් බාධා නොකරන්නයි යලිත් වරක් විදුලි බල හා බලශක්ති අමාත්‍යාංශය දැනුම් දෙයි. මේ අතර අයථා ලෙස ඉන්ධන රැස් කිරීම සම්බන්ධ වැටලීම් හා ඒවා වැඩි මිලට අලෙවි කිරීම සම්බන්ධයෙන් පොලිසිය අඛණ්ඩ පරීක්ෂණ පවත්වන බව ඛනිජ තෙල් සංස්ථාව සඳහන් කරයි. රාජ්‍ය ගිණුම් කාරක සභාව, පොදු ව්‍යාපාර කාරක සභාව ඇතුළු කාරක සභාවල බලතල වැඩි කිරීමට පාර්ලිමේන්තුවේ ස්ථාවර නියෝගවලට කළ යුතු සංශෝධන ඇතුළත් කෙටුම්පත සභානායක දිනේෂ් ගුණවර්ධන මහතා විසින් කතානායකවරයා වෙත බාර දී තිබේ.
වාර්තාවක් ඉදිරිපත් කිරීමෙන් පමණක් නොනෙවෙති තවත් ඉදිරියට ගමන් කිරීමට එම කාරක සභාවලට බලතල ලැබෙන පරිදි මෙම සංශෝධන ගෙනෙන බව සභා නායකවරයා පසුගියදා පාර්ලිමේන්තුවේදී විශේෂ ප්‍රකාශයක් සිදු කරමින් පැවසිය. දීපව්‍යාප්ත වගා සංග්‍රාමයක් ආරම්භ කිරීමට කෘෂිකර්ම අමාත්‍යාංශය පියවර ගනී. මේ යටතේ වගා නොකළ පුරන් කුඹුරු වගා කෙරේ. අමාත්‍ය මහින්ද අමරවීර මහතා සඳහන් කළේ ඊට අදාළ ගැසට් පත්‍රය කඩිනමින් නිකුත් කරන බවයි. වගා නොකළ පුරන් කුඹුරු හෙක්ටයාර ලක්ෂයක් පමණ රට තුළ පවතී. මින් වැඩිම කුඹුරු ප්‍රමාණයක් පවතින්නේ බස්නාහිර පළාත තුළයි. ඒවායි හිමිකරුවන් විදේශගතව ඇතැයි වාර්තා වේ. ඉදිරියේදී ඇතිවිය හැකි ලෝක ආහාර හිඟයට මුහුණ දීම සඳහා මෙම වැඩසටහන ක්‍රියාත්මක කරන බව මහින්ද අමරවීර අමාත්‍යවරයා සඳහන් කළේය. මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවෙන්. ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් පියකුමින් මවකමින්. ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානී සහ යුද්ධ හමුදාපති ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා මැයි මාස 31 වෙනිදා යුද හමුදාපති ධුරයෙන් නික්මයයි. ඉන් අනතුරුව ඔහු නව ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානී ලෙස ජූනි 1 වෙනිදා රාජකාරිය ආරම්භ කිරීමට නියමිතයි. වත්මන් යුද හමුදා මාණ්ඩලික ප්‍රධානී ලෙස රාජකාරියේ නියුතු මේජර් ජෙනරාල් විකුම් ලියනකී මහතා ජූනි මාස 5 වෙනිදා සිට බලපැවැත්වෙන පරිදි නව යුද හමුදාපතිවරයා ලෙස කටයුතු කරන බව වාර්තා වේ. සතුස අලෙවිසැල් මගින් ඉතා සාධාරණ මිලට හා ක්‍රමවත් ආකාරයෙන් පාරිභෝගිකයන්ට භාණ්ඩ හා සේවා ලබා දීමට උපදෙස් දී ඇතැයි වෙළඳ අමාත්‍ය නලින් ප්‍රනාන්දු මහතා පවසයි. සහන ලබා දීමේ අරමුණින් භාණ්ඩ මිල පහත දැමීම මගින් ඇතමුන් අනවශ්‍ය ලෙස තොග රැස් කරන බවට තොරතුරු අනාවරණ වේ. එබැවින් ක්‍රමවත් යාන්ත්‍රණයකට ජනතාවට අත්‍යවශ්‍ය භාණ්ඩ හා සේවා සැපයීමට පියවර ගන්නා බව අමාත්‍ය නලින් ප්‍රනාන්දු මහතා සඳහන් කරයි. පෞගේ කාලේ අපි දැක්ක සතස තුල බඩු භාණ්ඩ ටිකක් තියෙනවා කියන එක අපි සියලු දෙනා පිළිගත්තා. මම ඉස්සෙල්ලම සතසල උපදෙස් දුන්නේ අවශ්‍ය කරන සියලුම භාණ්ඩ සතසල සති දෙකක් දෙනවා. එයාට අවශ්‍ය කරන ඒ ප්‍රමාණය සතස ශාඛා තුල පුරවලා තියන්න ඕන. ඊට පස්සේ තමයි මම තීන්දුව කරන්නේ කොයි විදිහේ සහනාධාරද ඒ අත්‍යවශ්‍ය භාණ්ඩ අරහ ලබා දෙන්න කියන එක. ඒකම මම තවත් භාණ්ඩ කීපයක් අපි වෙළඳ පොළට වැඩියෙන් විකුණන තත්ත්වයක් තිබ්බා. සාමාන්‍ය වෙළඳ පොළට වැඩි අපේ මිල වැඩි. සතුස එහෙම කරන්න බෑ. මම ඒ භාණ්ඩ ටික වහාම ක්‍රියාත්මක කරවලදී තියෙන මිලට සහ ඒ මිලටදී පොඩි ප්‍රමාණයක් අඩුවට තියන්න කටයුතු කෙරුවා. මට සති දෙකකින් පස්සේ පුළුවන් අපිට ඒ බඩු භාණ්ඩ සතුස තුල සුලභ කෙරුවට පස්සේ සහන දෙන වැඩ පිළිවෙලට අපිට යන්න පුළුවන්. මේ රටේ සම්පූර්ණ සංචිතයේ තියෙන මුදල් ඒ වගේම මේ රටේ සංසරණ වෙන විදේශ මුදල් ටික රටෙන් එළියට අරින්න නැති වැඩ පිළිවෙලට අපි යන්න ඕන. පවතින අධික වැසි තත්වයේ හේතුවෙන් කළුගඟේ අතුගංගාවක් වන කුඩා ගඟේ පහසී ප්‍රදේශ ජලයෙන් යට වී ඇතැයි වාරිමාර්ග දෙපාර්තමේන්තුව දැනුම් දෙයි. බුලත් සිංහල ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයට අයත් බුලත් සිංහල මෝල්කාව පාර, වරකාගොඩ කලවැල්ලාව පාර, නාලියද්ද දඹල පාර හා ඒ ආශ්‍රිත මාර්ගයන් ජලයෙන් යට වී පවතී. වාරිමාර්ග අධ්‍යක්ෂ ඉංජිනේරු SPC සුගීශ්වර මහතා ජාතික ගුවන්විදුලියට සඳහන් කළේ බස්නාහිර හා දකුණු පළාත්වල පිහිටි ගංගා ආශ්‍රිතව ජල මට්ටම් ඉහළ ගොස් ඇති බවයි. ඒ අනුව අත්වනගලු ඔය, මහ ඔය, කැලණි, කළු සහ ගින් යන ගංගා ආශ්‍රිතව ජල මට්ටම ඉහළ ගොස් ඇත. එබැවින් ඒ අවට ප්‍රදේශවල ජනතාව දැඩි අවධානයෙන් පසුවන්නයි වාරිමාර්ග දෙපාර්තමේන්තුව ඉල්ලා සිටී. පසුගිය 9 වෙනිදා සිදු වූ කලහකාරී සිදුවීම් 854ක් සම්බන්ධයෙන් විමර්ශන ආරම්භ කර ඇතැයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නිහාල් තල්දුව මහතා පවසයි. ඊට අදාළව සැකකරුවන් 70 දෙනෙකු ඊයේ අත්අඩංගුවට ගෙන තිබේ. අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව ඔවුන්ගෙන් 41 දෙනෙකු අප මත නිදහස් කෙරිණි. ඒ පිළිබඳව වැඩිදුරටත් අදහස් දක්වන නිහාල් තල්දුව මහතා. පසුගිය 9 වන දින කොල්ලුපිටිය සහ ගාල්මෝදර ප්‍රදේශවල සිදු වූ කලහකාරී සහ ප්‍රචණ්ඩකාරී ක්‍රියා සම්බන්ධව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විමර්ශන කටයුතු සිදු කරනු ලබනවා. මේ සම්බන්ධව ගරු අධිකරණයේ විසින් අදාළ නඩුව ඊයේ දිනේ කැඳවනු ලැබුවා. ඒ අනුව හඳුනා ගැනීමේ පෙරට්ටු 10ක් ඊයේ දිනේ පැවැත්වීමට නියමිතව තිබුණා. එයින් පෙරට්ටු 4ක් පමණ ඊයේ අධිකරණය තුල කැඳවනු ලැබුවා. ඒ අනුව මේ පෙරට්ටු වලින් පසුව සැකකරුවන් 3 දෙනෙක් සහ එක් සැකකාරියා ගරු අධිකරණයේ මගින් අපමත නිදහස් කොට
තිබෙනවා. ඒ වගේම ඉතිරි හඳුනා ගැනීමේ පෙරටු 6 මේ මාස 27 වන දින, කියන්නේ හෙට දින පැවැත්වීමට ගරු අධිකරණය නියෝග කරනු ලැබුවා. ඒ වගේම මීට අදාළ නඩුව ජුනි මාස 1 වෙනි දින නැවත කැඳවීමට නියමිතයි. මේ වන විට මේ මාසයට අදාළව පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් 11 දෙනෙකුගේ පමණ ප්‍රකාශ සටහන් කොට තිබෙනවා. මේ වන විට තවත් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් 2 දෙනෙක් රක්ෂිත බන්ධනාගාරගතව සිටිනවා. ඒ වගේම විවිධ පළාත් පාලන නියෝජිතයන් රාශියකගේ ප්‍රකාශ මේ වන විට සටහන් කොට තිබෙනවා. ඒ වගේම පළාත් පාලන නියෝජිතයන් කිහිප දෙනෙකු තවදුරටත් රක්ෂිත බන්ධනාගාරගතව සිටිනවා. මේ සම්බන්ධයෙන් අත්අඩංගුවටගත් සැකකරුවන් සහ සැකකාරයන් සංඛ්‍යාව 16ක්. ඊයේ දින එපමත නිදහස් වූ 4 දෙනා හැරුණ විට මේ වන විට තවත් සැකකරුවන් 12 දෙනෙකු රක්ෂිත බන්ධනාගාරගතව සිටිනවා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් තවදුරටත් ප්‍රකාශ සටහන් කරමින් ගරු නීතිපතිතුමාගේ ඍජු අධීක්ෂණය යටතේ මේ පිළිබඳ විමර්ශන කටයුතු සිදු කරනු ලබනවා. මේළඟට ප්‍රමුඛ පුවත. මහහෙන ගැහුවත් පොළොව හෙල්ලුනත් මහවැසි වැටුනත් කුණාටු හැමුවත් මොනදේ ආවත් බිස්නස් එක ඉන්ෂුවන්නේ කොහොමත් දියුණුව මාවත පෙන්වයි ඔබහට රැකවරණය දේ මුළු බිස්නස් එකටම එක රක්ෂණයකින් බිස්නස් එකේ සියල්ලම ආවරණය කරන දියුණුවට මඟ පෙන්වන ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් බිස්නස් ක්ලබ්. ඔබ වෙත ගෙනෙන්නේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේක. ජපන් භාෂා ප්‍රවීණතාවයක් නොමැති පාසල් හැරගිය ළමුන් දහසකට ඉදිරි මාස කිහිපයේදී ජපානයේ රැකියා අවස්ථා ලබා දෙන්නයි කම්කරු සහ විදේශ රැකියා අමාත්‍ය මනුෂ්‍ය නානායකාර මහතා මෙරට ජපාන තානාපති කාර්යාලයේ බාරකාර ජ්‍යෙෂ්ඨ තානාපති නිලධාරී කට්සුකි කොටාරා මහතාගෙන් ඉල්ලා සිටී. දිනට අතර සමදතා ශක්තිමත් කර ගැනීම සහ මෙරට තරුණ ප්‍රජාවට වැඩි රැකියා අවස්ථා ප්‍රමාණයක් ලබා දීමට ඇති හැකියාව සම්බන්ධයෙන් මෙහිදී අවධානය යොමු කෙරින. මේ වන විට එරට වැඩි රැකියා අවස්ථා ප්‍රමාණයක් විවෘතව පවතින්නේ ජපන් භාෂාව හදාරා ඇති තරුණ තරුණියන්ට පමණි. එබැවින් ඉදිරියේදී භාෂා ප්‍රවීණතාවයක් නොමැති තරුණ තරුණියන්ටද රැකියා ලබා ගැනීමේ අවස්ථාව සලසන්නයි අමාත්‍යවරයා ජපාන බලධාරීන්ගෙන් ඉල්ලා සිටියේය. විශේෂයෙන් සාතු සේවක ශේෂ්ත්‍රයේ රැකියා අවස්ථාවන් ශ්‍රී ලාංකිකයන් වෙත ලබා දීමට ජපානය වැඩි කැමැත්තක් දක්වයි. ප්‍රමුඛතම පුවත ඔබ වෙත ගෙන ආවේ සිද්ධාලේප ලක්පියාව. ශක්ති හඬ අවධානය පිණිසයි. මෙම වසරේ ගත වූ කාලය තුළ මෙරටින් ඩෙංගු රෝගීන් 15724 දෙනෙකු වාර්තා වේ. මැයි මාසයේදී මෙතෙක් වාර්තා වී ඇති ඩෙංගු රෝගීන් සංඛ්‍යාව 496කි. ඉන් වැඩිම රෝගීන් ගණනක් කොළඹ, ගම්පහ සහ කළුතර දිස්ත්‍රික් ආශ්‍රිතව වාර්තා වේ. පවතින වැසි තත්ත්වයේ හේතුවෙන්ද ඩෙංගු රෝගී ව්‍යාප්ත වීමේ වැඩි ප්‍රවණතාවක් පවතී. එබැවින් ඩෙංගු රෝගයට අදාළ රෝග ලක්ෂණ පවතී නම් වහාම වෛද්‍ය ප්‍රතිකාර ලබා ගත යුතු බව සෞඛ්‍ය අංශ ජනතාවට දැනුම් දෙයි. විදෙස් පුවත්. ඇමරිකානු ජනාධිපති ජෝ බයිඩන්ගේ අනතුරුංගවීම නොතකා චීනය තායිවානය වටා යුධාභ්‍යාසයක් සිදු කිරීමට නියමිතය. චීනය බලහත්කාරයෙන් තායිවානය අත්පත් කර ගැනීමට උත්සාහ කරන්නේ නම් ඇමරිකාව යුදමය වශයෙන් ඊට මැදිහත් වෙන බව ජෝ බයිඩන් මහතා පසුගියදා ප්‍රකාශ කළේය. එම ප්‍රකාශ නොතකා චීන ජනාධිපතිවරයා සඳහන් කර ඇති අවශ්‍ය නම් තායිවානය අත්පත් කර ගැනීමට කටයුතු කරන බවයි. යුක්‍රේනයේ ප්‍රධාන නගර 40කට අධික සංඛ්‍යාවකට රුසියාව ප්‍රහාර එල්ල කර තිබේ. ඉන් සිවිල් වැසියන් 5 දෙනෙකු මිය ගොස් ඇතැයි යුක්‍රේන රජය දැනුම් දෙයි. තවත් පුද්ගලයන් 12 දෙනෙකු තුවාල ලබා ඇත. පෙරසර සංවර්ධනයක පුවත් සම්පෙන්නනය සංවර්ධනය පුවත්. අම්බලන්ගොඩ ලුණාව උස්සන්ගොඩ වෙරළාසන්නේ විසිතුරු ප්‍රදේශ සංවර්ධනය කෙරේ. සංචාරක මණ්ඩලය මගින් මෙය ක්‍රියාත්මක කරයි. විසිතුරු මසුන් වර්ග කොරල් පරාදිය නැරඹීම සඳහා පැමිණෙන සංචාරකයන් ආකර්ෂණය කර ගැනීමේ අරමුණෙන් මෙම ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරයි. සංචාරකයන් වෙනුවෙන් ගිමන්හල් සහ මාර්ග පහසුකම්ද වැඩි දියුණු කෙරේ. මේ සඳහා වැය කරන මුදල රුපියල් කෝටි 2කි. ක්‍රීඩා පුවත් ඔබ වෙත ගෙන එන්නේ
සම්පත් බැංකුව හෙට දින එළිය කරයි. බංගලාදේශ ශ්‍රී ලංකා දෙවන ටෙස්ට් ක්‍රිකට් තරගයේ සිව්වන දිනය අදයි. සිව්වන දිනය සඳහා තරගය නතර කරන විට බංගලාදේශ කණ්ඩායම කඩලු 4ක් දැවී ලකුණු 34ක් රැස් කරගෙන සිටියේය. ඉනිමක පරාජයෙන් බේරීම සඳහා බංගලාදේශ කණ්ඩායමට තවත් කඩලු 6ක් අතතිව ලකුණු 107ක් අවශ්‍ය වෙත. පළමුවෙනිම සඳහා පන්දුවට පහර දුන් ශ්‍රී ලංකා කණ්ඩායම සියලු දෙනා දැවී ලකුණු 506ක් රැස් කළේය. ඇන්ජලෝ මැතිව්ස් නොදෙවී ලකුණු 145යි. එය මැතිව්ස්ගේ 13 වෙනි ටෙස්ට් ශතකයයි. 12 වෙනි ටෙස්ට් ශතකයේ වාර්තා කළ දිනේෂ් චන්දිමාල් ලකුණු 124යි. බංගලාදේශ පිළ සිය ප්‍රථම ඉනිම වෙනුවෙන් රැස් කළ ලකුණු සංඛ්‍යාව 365කි. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ NSB සල්ලි එහෙන් තෑගි මෙහෙන් ස්වර්ණ ජයන්ති වාසනා ජයග්‍රාහකයා ඔබද. විදේශයන්හි අධ්‍යාපනය ලබන සිසුන් සඳහා විවිධ ප්‍රතිලාභ ලබා දීමේ අරමුණින් ශ්‍රී ලංකන් ගුවන් සේවයේ නිරන්තර ප්‍රයාස කිරීමේ වැඩසටහන මගින් විශේෂ ව්‍යාපෘතියක් හඳුන්වා දෙයි. Fly Smiles Student Club යනුවෙන් එය නම් කර තිබේ. දැනටමත් එහි ලියාපදිංචි වූ සිසුන්ට ශිෂ්‍ය සමාජිකත්වය ලබා ගැනීමේ අනතුරුව මෙහිවර ප්‍රසාද හිමි කරගත හැකිය. අනෙකුත් සිසුන්ට Fly Smiles වෙබ් අඩවියට පිවිසීමෙන් ශිෂ්‍ය සමාජිකත්වය ලබාගත හැකි බව ශ්‍රී ලංකන් ගුවන් සමාගම දැනුම් දෙයි. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ආවේ NSB සල්ලි එහෙන් තෑගි මෙහෙන් ස්වර්ණ ජයන්ති වාසනා ජයග්‍රාහකයා ඔබද. NSB ස්වර්ණ ජයන්තිය වෙනුවෙන් සුපිරි ජයග්‍රාහකයාට රන් පවුන් 50ක්, දෙවනි ජයග්‍රාහකින් 10 දෙනාට ස්කූටර්, දෙවනි ජයග්‍රාහකින් 10 දෙනාට iPhone, සිව්වැනි ජයග්‍රාහකින් 29 දෙනාට mountain bike. 2021 ඔක්තෝබර් 1 වෙනිදා සිට 2022 දෙසැම්බර් 31 දක්වා NSB Ultra අවමේ වරකට ඇමරිකානු ඩොලර් 100ක් ඊට සමාන ඕනෑම විදේශ මුදලක් 3 වතාවක් එවන්න. ආර්ථික පුවත් ආවරණින් ඔබේ ඕනම අවශ්‍යතාවයකට සුදුසු මූල්‍ය විසඳුම් දෙන එන ආගම වෙන LOC සමෝය එන්න තුනෙන්න. මහජනතාව වෙනුවෙන් පවත්වාගෙන යන පළුදු නෝට්ටු හුමාරු කවුළුව මෙමස 19 වෙනිදා සිට නැවත දැනුම් දෙනතුරු බදාදා දින පමණක් ක්‍රියාත්මක කරන බව මහ බැංකුව දැනුම් දෙයි. එය පෙරවරු 9 සිට මධ්‍යහන 12 දක්වා විවෘතව තිබේ. රජයේ නිවාඩු දිනයන්හි එය වසා තැබෙන බව මහ බැංකුව වැඩිදුරටත් දැනුම් දෙයි. යුතුයකම් වගකීම් එක්ක සල්ලි ඉතුරු කරන්න ලේසි නෑ. ඔබේ ස්ථාවර තැන්පතුවට ආකර්ෂණීය පොලියක් හා ආරක්ෂාවක් දෙන්න අපි පොරොන්දු වෙන්නේ ඒකයි. LOC Finance ස්ථාවර තැන්පතු ඉතිරිය උතුරන්න. 2001 දෙසැම්බර් 13 වෙනි දින නීතිගත කරන ලද LOC Finance PLC ICRA ලංකා ලිමිටඩ් වෙතින් SLA ස්ථාවර ශ්‍රේණිය ලබා ඇත. 2011 අංක 42 දරන මුදල් ව්‍යාපාර පනත යටතේ ශ්‍රී ලංකා මහ බැංකුවේ මුදල් මණ්ඩලය වෙතින් බලපත්‍රලාභී මුදල් සමාගමකි. කාලගුණ වාර්තාව. බස්නාහිර සබරගමුව සහ වයඹ පළාත් වෙලත් මානුවර නුවරඑළිය ගාල්ල සහ මාතර දිස්ත්‍රික්ක වෙලත් විටින් විට වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇති විය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කරයි. නැගෙනහිර සහ ඌව පළාත් වෙලත් පොළොන්නරුව දිස්ත්‍රික්කයේත් රාත්‍රී කාලයේදී තැනින් තැන වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇති විය හැකිය. ගිගුරුම් සහිත වැසි සමග తాවකාලිකව තද සුළං සහ අකුණු ඇති විය හැකි බැවින් ආරක්ෂිත ක්‍රියාමාර්ග අනුගමනය කරන්නයි දෙපාර්තමේන්තුව ජනතාවට දැනුම් දෙයි. ප්‍රවෘත්ති අවසන් කිරීමට යලි සිරස්තල. අපනයනය ඉලක්ක කරගත් ආර්ථිකයක් සඳහා ප්‍රතිපත්ති තීරණ ගැනීමේ අවශ්‍යතාව අගමැති පෙන්වා දෙයි. යෝජිත 21 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය පිළිබඳව සාකච්ඡා කිරීමට අග්‍රාමාත්‍ය කාර්යාලයේදී හෙට අගමැති අධිකරණ ඇමති සහ දේශපාලන පක්ෂ අතර හමුවක්. ඉන්ධන අර්බුදයට විසඳුමක් ලෙස පොදු ප්‍රවාහනය කඩිනමින් ප්‍රතිසංවිධානය කෙරේ. ජපන් භාෂා ප්‍රවීණතාවයෙන් නොමැති තරුණ තරුණියන්ට ඉදිරි මාස කිහිපයේදී එරට රැකියා අවස්ථා ලබා දීම කෙරෙහි රජයේ අවධානය. කාරක සභාවල බලතල වැඩි කිරීමට පාර්ලිමේන්තුවේ ස්ථාවර නියෝගවලට කළ යුතු සංශෝධන ඇතුළත් කෙටුම්පත අද කතානායකවරයාට බාර දෙයි. කෘෂිකර්ම අමාත්‍යාංශයෙන් දීපව්‍යාප්ත නව වගා සංග්‍රාමයක්. ඇමරිකාවේ අනතුරු ඇඟවීම් නොතකා තායිවානයේ වටා යුද්ධාභ්‍යාසයක නිරත වීමට චීනයෙන් සැලසුම්. ශ්‍රී ලංකා බංගලාදේශ දෙවන ටෙස්ට් ක්‍රිකට් තරගයේ මෙතෙක් වැඩි ගෞරවය ශ්‍රී ලංකාවට.
අපගේ මෙම ප්‍රවෘත්ති ප්‍රකාශයට www.slbc.lk වෙබ් අඩවිය ඔස්සේද සවන් දිය හැකිය. මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය රාත්‍රී 9ට. ප්‍රවෘත්ති ඉන් සමාප්තයි.